ඉරුරු සල්ට සාදරයෙන් ඔබ වදත් පිළිගන්නවා. අද මම ඔයගලන්ට වටිනා රූ රසක් අරගෙන තමයි ආවේ. හිබිස්කස් ෆ්ලවර් ඒ වගේම ශ්‍රී ලංකන් ඔලිව් විදිහට හඳුන්වන වෙරළු ඒ දෙකම අරගෙන ඒ දෙකෙන්ම කරන්න පුළුවන් රූ සත්කාරයක් අරගෙන තමයි අද මම ආවේ. එහෙනම් අපි ඒ රූ සත්කාරය මොකක්ද කියලා බලමු. වෙරළු කියන්නේ විටමින් C බහුල පළතුරක්. පොකුරු වදමල් හම සුමුදු කරනවා, ඒ වගේම හම තරුණ කරනවා. මම පොකුරු වදමල් වලින් හර්බල් ටී එක හැදුවා. මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට මම මගේ ලින්ක් එකක් දාන්නම් හර්බල් ටී එකක් හදාගන්න හැටි. එතකොට මේ තියෙන්නේ ඉදුණු වෙරළු වලින් හදාගත්ත උකු පේස්ට් එක. මේකට වතුර පොඩ්ඩක් වැඩියෙන් දාලා සීනි දාලා ලුණු දාලා මීමක් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ පුළුන්. අපිට මේ සත්කාරයට පුළුනුත් අවශ්‍යයි. මම දැන් යන්නේ හර්බල් ටී එකයි වෙළු වලින් හදාගත්ත උකු පේස්ට් එකයි මිශ්‍ර කරලා මගේ පැක් එක හදාගන්න. මම වෙළු වලින් හදාගත්ත උකු පේස්ට් එකෙන් තේ හැඳි දෙකක් මගේ භාජනයට දාගන්නවා. ඒ වගේම මම මෙතනදී හදාගත්ත හර්බල් ටී එකකින් ස්වල්ප ප්‍රමාණයක් තමයි දාගන්නේ. මොකද මම මෙතන හදන්න යන්නේ පැක් එකක්. දියර ගතිය අඩුවට තමයි මේ පැක් එක මම හදන්න යන්නේ. මම දැන් මේ වෙළු ටික දාගත්තට පස්සේ හර්බල් ටී එකෙන් ස්වල්ප ප්‍රමාණයක් කිව්ව ආකාරයට දාගන්නවා. දාලා හොඳින් මිශ්‍ර කරනවා. කෑලි පොඩ්ඩක්වත් නැති වෙන විදිහට හොඳින් මිශ්‍ර කරනවා. හොඳින් මිශ්‍ර කරලා ආලේපනයේට සුදුසු වෙන විදිහට සකස් කරගන්න. සාදාගත් මිශ්‍රණය යොදාගත් පුළුන් කෑල්ල මේ ආකාරයට වගේ වීඩියෝ හොඳින් නරඹමින් මුහුණේ ආලේප කරගන්න. ආලේප කරගත්තට පස්සේ හොඳින් ඇබ්සෝබ් වුණාම සෝදලා හරින්න. මුහුණ හේතුවට පස්සේ මගේ සමට සෑහෙන පැහැපත් ගතියක් ලැබිලා තියෙනවා. ඒ වගේම ඇස්වැට ප්‍රදේශයේ අවපැහැ ගැනීම සෑහෙන අඩු වෙලා තියෙන බව මටම තේරෙනවා. ඉතින් විටමින් C අඩංගු සත්කාරයක් වගේම සම තරුණ කරන සත්කාරයක් මේ වෙරළු සහ වදමල් දෙකේම තිබෙන නිසා මම හිතන්නේ මේක හොඳ රූ සත්කාරයක්. ඉතින් මේ වගේම රූ සත්කාරයක් අරගෙන නැවත වරක් ඉරු සලින් මම හමුවට එනවා.